හෙල්මට් එක දැම්මහම කුකුළට තොප්පිය දැම්මා වගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. එහෙම තියෙනව නේද අර? දිගට. මේ බයිසිකල් පව් ඉතින් ඒ දරුවෝ. ඒ දරුවෝ මේ තැන්වල ඉන්නවනම් දැන් ඔය මං කියනවට සාක්කුවටත් දාන්න. ලයිට් එකක් හරි තියෙනවා සාක්කුවේ. ඒ උන්ගේ සාක්කුවල තුන් කළ පළු. හුණු පැකට්. ඔය පෙති. බොහොම ඉක්මනට මේවට හුරු කරන සමාජයක්. එක තාත්තා කෙනෙක් කියනවා කොල්ලට අවුරුදු 16යි හාමුදුරුවනේ ළමයා ටිකක් මුරණ්ඩුයිලු. මං ඇහුවා දැන් ඔය ඇත්තෝ මොකද කරන්නේ මුරණ්ඩුකමට? මං ටිකක් තදට ඉන්න පටන් ගත්තලු එතන ඉඳන්. මේ ඇත්තොත් එහෙම වෙන්න. ළමයි දඟයි නම් අම්මලා තාත්තලා මොකද කරන්නේ? තදට ඉන්නවා. ඌවා දඩ ගොන් වැඩ පින්නතුනේ. මෝඩකම් මොනවාද?.